ඉතින් අද අපි ලෑස්ති වෙන ඕගොල්ලන්ගේ පොරොන්දු ඉෂ්ට කරන්න. මොකද ගිය සතියේ වීඩියෝ එකේදී අපි කිව්වා අද අපි චිකන් ෂවර්මා හදනවා කියලා. ඔන්න ඉතින් අද චිකන් ෂවර්මා තමයි අරන් ඇවිල්ලා තියෙන වීඩියෝ එක. ඉතින් අපි බඩු ලෑස්ති කරගෙන තියෙනවා. අපි බලමු මොනවද චිකන් ෂවර්මා හදන්න අපිට උවමනා වෙන්නේ කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න. අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. ඔන්න එහෙනම් බලමු අපේ chicken shawarma හදන්න අපිට මොනවද උවමනා වෙන්නේ කියලා. ගිය සතියේ වීඩියෝ එකෙන් අපි කියලා දුන්නා tortilla wraps කොහොමද හදන්නේ කියලා. එහෙම හදපු tortilla wraps තමයි මේ තියෙන්නේ. ඒ වගේම අපිට tooth pick උවමනා වෙනවා අපේ wrap එක තද කරලා තියාගන්න. ඊට අමතරව මම salad එකට මම ගොඩක් salad filling එකක් පැත්තට තමයි යන්නේ chicken උත් එකතු කරාට. ඉතින් vegetable ලෑස්ති කරගෙන තියෙනවා. salad leaves තියෙනවා. ඒ වගේම ගෝවා, ලූණු, carrot, ඒ වගේම cucumber කියන්නේ gherkin අරගෙන තියෙනවා. ඒ වගේම රතු පාටයි කහ පාටයි bell pepper අරගෙන තියෙනවා. දෙහි ටිකක් අරගෙන තියෙනවා. ඔයගලන්ට පේනවා මේවා දිග අතට චූටියට කපාගෙන තියෙන්නේ හැම එළවලුවක්ම. ඊට අමතරව අපිට මස්ටර්ඩ් ක්‍රීම් ටිකක් උවමනා වෙනවා. ඒ වගේම අපේ රසයේ විදිහට ලුණු. ඊට අමතරව මම මෙතන සෝස් වර්ග 3ක් ලෑස්ති කරගෙන තියෙනවා. මයොනේස් සෝස්, ඒ වගේම ටොමැටෝ සෝස්, chili සෝස්. මේ තුන එකතු කරලා තමයි අපේ චිකන් එක තවත් රසවත් කරගන්නේ. මම මෙතන තම්බගත්ත චිකන් අරගෙන තියෙනවා. තම්බලා පොඩි කෑලි වලට ඉරාගෙන තියෙනවා. ලුණුයි කහයි අත ගාලා තමයි මම මේ චිකන් එක තම්බලා තියෙන්නේ වතුරෙන්. ඉතින් එහෙම ලෑස්ති කරගත්ත චිකන් ටිකකුත් තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපේ චිකන් ෂවර්මා හදන්න උවමනා වෙන්නේ අපිට. දැන් මම චිකන් ටික හදාගන්න යන්නේ. මම ගත්ත සෝස් වර්ග 3 මම කවලම් කරගන්නවා. මේ විදිහට මම හදාගත්ත සෝස් වර්ග 3 එකතු කරලා හදාගත්ත සෝස් එක. දැන් අපි මේ ටික කවලම් කරගමු. ඔයාලට මේකේ රස බලලා තව අඩු මොනවා හරි තියෙනවා නම් එකතු කරගන්න පුළුවන්. ඔන්න දැන් අපි ෂවර්මා wraps හදන්න තමයි යන්නේ. ඔක්කොම ලෑස්ති කරලා අපි ටේබල් එකේ වටේ ලෑස්ති කරගෙන තියෙනවා. අපි රොටි එකක් ගත්තා. ඒ රොටි එකේ මස්ටර්ඩ් ක්‍රීම් ටිකක් වටේටම ගා ගන්නවා. මස්ටර්ඩ් ක්‍රීම් ගන්න කැමති නැත්නම් ඔයාලට පුළුවන් බටර් මේකට පාවිච්චි කරන්න. පීනට් බටර්, ඒ වගේම සාමාන්‍ය බටර් අපි කෑමට ගන්න ඕන බටර් එක මේකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි ඊතුරු එළවලු ටික තියාගන්න යන්නේ. මම මෙතන සැලඩ් ලීව් එකක් තියාගන්නවා. ඒ වගේම හැම එළවලුවකින්ම මම මේ විදිහට තියාගන්නවා. චුට්ටක් එක පැත්තකට බර වෙන්න තියාගත්තාම අපිට ලේසි මේක රැප් කරගන්න. පාට ලස්සනට කම්බයින් වෙන විදිහට අපිට මේක දාගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට මේකට කැමති එළවලුවක් ඔයගොල්ලෝ කැමති දෙයක් මේකට එකතු කරගන්න පුළුවන්. අකමැති දේවල් තියෙනවා නම් අයින් කරගන්න පුළුවන්. ඒ වගේම vegetable වලට අපිට ලුණු ටිකක් එකතු කරගන්න පුළුවන්. සෝස් බේස් එකත් ඇති. ඒත් වලට තව උවමනා නම් එකතු කරගන්න පුළුවන්. දැන් අපි එක පැත්තක ඉඳලා මේක මේ විදිහට එක පැත්තකින් මෙහෙම නවලා නැත්තම් පල්ලෙහින් ගැලවෙන හින්දා අපිට මේ විදිහට නවාගෙන ටූත් පික් එකකින් රඳව ගන්න පුළුවන්.
ඔන්න ඉතින් එහෙනම් අපි පොරොන්දු ඉෂ්ට කරා චිකන් ෂවර්මා හැදුවා. ඒ රෙස්ටොරන්ට් එකේ විදිහට රසට. ඉතින් ඕගොල්ලන්ගේ සාමාන්‍ය ඉස්කෝලේ යන පොඩි දරුවෝ වගේ ඉන්නවා නම් එළවලු හැම කන්න හොරයි නම් ඉතින් මෙන්න මේ වගේ දෙයක් හදලා දුන්නාම ඔයාට කිසිම අමාරුවක් නැතුව පොඩි දරුවන්ට පෝෂණ පදාර්ථ වලින් බහුල ආහාර වේලක් ඔයාට ලබා දෙන්න පුළුවන්. ඉතින් හදලා රස විඳලා ගෙදර අයගෙනුත් අහලා අපිට කියලා එවන්න කොහොමද රස කියලා අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.